ආයුබෝවන්, ඔබ සැමට සුබ දවසක් වේවා. ශනි සිකුරු යුතුයෙන් සෙනසුරුට ජය. ලග්න හතරකට අවුරුද්දම සුබයි. වෘෂභ, කටක, සිංහ, වෘශ්චික, ධනු, කුම්භ, මීන ලග්න හතට විශිෂ්ට සුබ ඵල උදා කරමින් අප්‍රේල් 7 වැනි සඳුදා දින පස්වරු 4:31ට සිකුරු සමග ග්‍රහ යුද්ධයෙන් සෙනසුරු ජය ගන්නවා. මේ වන විට මිථුන, කන්‍යා, ධනු, මීන ලග්න සතරට පංචමහා පුරුෂ යෝග අතරින් මාලවී නම් වූ දැවැන්ත විචිත්‍ර යෝග බලයද, සිංහ, වෘශ්චික, කුම්භ, මීන, ධනු රාශි සතට නීච භංග රාජ යෝග බලයද ක්‍රියාත්මක වීම මේ සුබ බල ඈත් වීමට හේතු වෙනවා. ත්‍රිකෝණ, ෂට්කෝණ, චතුර්කෝණ දෘෂ්ටි වලින් මේෂ, තුලා, මකර, කුම්භ, වෘශ්චික රාශි පහටද සමඵල දෙන විශිෂ්ට ග්‍රහ බලයක් පිහිටනවා. ඒ අනුව අතිශය සුබ ඵල දෙන ලග්න හත හිමියන්ට ධනය, බලය, යසස, කීර්තිය ඉදිරි දින කිහිපය තුළ උදා කෙරෙන අතර සමඵල ලාභීන් ලග්න හිමියන්ට මේ කාලය තුළ දියුණුව උදා කර ගැනීමට මඟ පෑදෙනවා. චන්ද්‍රයා කටක රාශියේ ස්වක්ෂේත්‍රව ආලෝක ග්‍රහ බල නිවෘත්ති කෙරෙමින් කුලීර යෝග තනමින් විශ්වය පුරා සාමය සමාදානය පැතිරවීම අවුරුදු සමයට ආශිර්වාදයක් වනවා. එසේම කුජ චන්ද්‍රයාගෙන් සිංහ රාශියේ උදාවන නීච භංග රාජ යෝගය සමස්ත ජනතාවට මෙන්ම රාජ්‍ය තාන්ත්‍රික පිරිස් අතර අහිංසාව පැතිරීමට හේතු වෙනවා. අවංක බව, පිරිසිදු චරිතය, සත්‍යවාදී බව, සුපිරිසිදු සංකල්පනා සහිත පිරිස් වෙත සුබ ඵල මහත් සේ ළඟා කරන අතර වැඩිහිටි ප්‍රජාවට වැඩි අවස්ථා හිමිවන ආශ්චර්යමත් කාල සීමාවක් වෙනවා. මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube channel subscribe කර නැත්නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබ සැමට සුබ දවසක් වේවා.